ආයුබෝවන්, සුබ උදෑසනක් වේවා. කදවතට පෝෂණය ගැන මාතෘකාව පිළිබඳ අද දවසේ චින්තනය දේශ බලමු. අපලා සමහර මිනිස්සුත් එක්ක වැඩ කරනකොට කවුරු හරි මට දොස් කියනකොට අපගේ සිතුවිලි ඒ එක ගන්න නැතුව ඉන්න ඕන නම් ඒක හොඳින් ඉන්න පුළුවන්. සමහර වෙලාවට අපලා ඒ වගේ ඉන්න බැරි. ඇයි ඒක අපගේ බුද්ධිය අහංකාරය තමයි. ඒ අපගේ බුද්ධිය හැමදාම අනිත් අයට එක්ක ඉන්නකොට කවුරු හරි අපට දොස් කියනකොට අපගේ හිතන අහන්න ඕනේ. ඉස්සලා කාලය මම කවුරු හරි මොකක් හරි දොස් කිව්වාද ඒ වගේ අහන්න ඕනේ. ඒ වගේ ඉන්න නම් අපගේ අතුල කියන්න ඕනේ. ඒකත් මම එයාලාට දොස් කිව්ව තරමට එයාලත් මට දොස් කිව්වා වගේ සැලකන්න ඕන. ඒ වගේ හැමදාම හිතනකොට අනිත් අයත් එක්ක වැඩ කරනකොට හොඳට වැඩ කරන්න පුළුවන්..